මම මේ ඉන්නේ මාබොදල. ඒ කියන්නේ මිනුවන්ගොඩ පාරේ දිවුලපිටියෙන් බල්ලපානේ අශෝකාරාමේ පන්සලේ අපේ අගවුට් වගාවක තමයි මේ ඉන්නේ. දැන් ඉතින් පළවෙනි පාරට අතු කප්පාදු කරලා ගියා. දැන් අවුරුදු එකහමාරක වගේ ගස් තියෙන්නේ. ඊට අමතරව අපේ හාමුදුරුවෝ යටිභෝග විදිහට කොච්චි වගාවකුත් දාලා තියෙනවා. මේ තියෙන්නේ කොච්චි දාලා තියෙනවා. ඊට අමතරව බුලත් දාලා තියෙනවා. ඒ අස්සෙන් ඉතින් අපේ වගාව සාර්ථකව හැදෙනවා. මේ ඔයාලට පේනවා ඇති එකම ලයින් එකකට හිටවලා මේ වෙනකොට අඩි 7ක් විතර උස ගිහින් තියෙනවා. මම මේ අද ඉතින් බලන්න ආවා. ඉතින් බුලත් වගාවත් ඒ විදිහට සාර්ථකව තියෙනවා. ඉතින් අපි ඒකයි කියන්නේ අපේ ගනුදෙනුකරුවන්ට යටිභෝග විදිහට අපිට බුලත් දැම්මට ගැටලුවක් නෑ. මොකද අඩි 6න් 6න් පරතරේ තියලානේ අපි හිටවලා තියෙන්නේ. ඉතින් අවුරුදු 6-7ක් බලාන ඉන්නවට වැඩිය හොඳයි මාස 6න් 7න් මුදලක් අතට ගන්න එක. ඒ නිසා තමයි අපි කියන්නේ ගනුදෙනුකරුට කොච්චි වගේ යටි භෝග දාන්න කියලා. ඉතින් සාර්ථක වගාවක්. ඉතින් අපි සමග සම්බන්ධ වෙනවා නම් හරිත ලංකා ප්ලාන්ටේෂන් මීරිගම ශාඛාව 071 167 23 53. පුංචි කෝල් එකක් දෙන්න. සම්පූර්ණ විස්තර අපි WhatsApp හරහා යොමු කරන්නම්. ඊට අමතරව YouTube channel එක තියෙනවා හරිත ලංකා මීරිගම. අපි චුට්ටක් ඒ පැත්තේ ගිහින් බලන්න.